මේ විශ්වයේ සදාකාලිකෝ කිසිවක් නැත. භෞතිකෝ, අභෞතිකෝ, පාරභෞතිකෝ සියල්ල తాවකාලික වෙයි. ආරාධනා කරනවා වෙනද වගේම එකතුලයින් මගෙත් එක්ක. මලගිය ඇත්තෝ කතාව සම්පූර්ණයෙන්ම මගේ හඬින් අහන්න. ऑडियो बुक पुल मगे मे यूट्यूब चैनल का सब्सक्राइब कर लहलतीन बेल आइकन का क्लिक कर लियागन एक कोट सर मगेर गुहन है ना अभी दैयाम कथावट मलगे दहतोन्वन दिगारुम यदाटमा क्रियाकले किसियां बाहर बलवेगे कि द्वणु लभु यांत्रिस सिय कमेतु हेसरण पुज्यले कुसेनोवे ममको संगिक कथाकरण नोरिको यलित मट की वाय टेलीफोन करला वेला वक्नियम करगन ए मट ममोकोगे टेलीफोन नंबर क्या दुनाय ममको हमवीमट नियम करगा दवसहे मम ए बव चेकोट की मा ममोको हमुआने कुमकट दियावत ऐ मगे नसुवेन अपातर किसीवा कथाबह नौ नमुत ऐ सियाल दैन सिटियाई मम पेलगते मे ममोको मा हमुआनट योत्सु आवे ट्रैम नवतम पलगावट आवाय अपि एलियदि कथा करमु गेदर वायसक उदविय दिगोल्लक मे इन्नवने ए आयट तेरेने नह ऐ केवाय රජ මාලිගාව වටේට දියෝ පැරණි ප්‍රාකාරය උඩ ඇවිදිමින් අපි කතා කළෙමු. භාගයක් ගොඩ කරන ලද දියාගල ඇතැම් තැනක ක්‍රීඩා භූමියකට හරවා තිබුණේ. ප්‍රාකාරය මත දිගටම හිටවා තිබුණු මත්සු ගස් යට සිට අපට අගලෙහි එක්පසක පිපී තිබුණු සකුරා මලින්යුත් ගස් පේලියක් ඈත සිට පෙනුනේ. නොරිකෝ බොහොම ලාහිතක් ඇති කෙනෙක්. දෙමෝපියෝ නැති වුණා මොහොම තමයි. ताता अंतराव नयन पस्य तवा तनिवना माँ दान्नवा ताता अंतराव एमनिसा याट वेच पाडुव दन याट तमागे हेतवा तेरुम गन्न बैवगे पेनेने मम यागे अक्का हंदा मम दान्नवने यागे हित मम तमा यम्मा केनेक वागे याट हेटिये नमुत कल्पना करानती एने नोरिकोट पुलुवन वेदिकियला देवंदरा सांगे वेडपल बलागन्न नन्नादुन मिनीसुअर नोरिकोट पुलवंद कियला देवंदरास अंट हतुदिटीन याट रट हुरुन कैम भीम पुरुदुन कथा बहतेरेन सबवीन्म अपट मुहुनपान सिद्धुन मेवनि यदिनदा प्रश्न गेनमेते कल्पना नोकलिमी ऐ महा विवाह वे कवर रटक जीवत्वाद कियावत्म नोसीमी मा आवे एंगलंत सितुम विकुन हंबकरगत सालिवलिने मट उमनानाम पुअत्पत कार्यालयको आंडवे प्रवृत्ति पालन कार्यालय प्रचारक चित्रादिन्यकुलस रसावक स्वागत है क्या मम सित्वेमे निर्माणात्मक वेडक करानट मट इड नोलबेन भवनम मम दानिमे एह गम रटट गियपस देवी पेवत रेकगन्ने कवर मगकिंदे अनु मम तीरणे नोकलेमे एतन सिट मगे कलावमेन्म पुद्गलिक वासनावद नेतुव यन हेयिन ममे प्रश्नेट मोहन दी नबलुवेमु खाली अणुकोटेव पुरदेनवे खवरुणा अभी दिनाट बेरवे दोय विधिया प्रश्न विसंद साकाचावट नीट आवकट गेनगिय नुहकिविय ममद विस्तर गेन दोडवान मेलिवेमी अभी लंगपात तिबुन बोजुन हलकट गोस् कॉपी बोमीन वनदेगन कथा करमु नबो दवसकट पस नोरिको हा ममोकोद हेदजिद इकट हमवी कथा भाकलह मट ए बव दनगण्ड लभुने चियोकोगेन्य अद हिदेज संगेन नेहर कैमट ऐ मट कैमट आराधना करमीन केवाय कोहेवत गमन गेलद ममको संग हमबेन्नोने क्यूवा नोरको संगे मनोद हण देनोला साकाचाव मागेन बव मम दन गतिमे अपे कारण वेन्नति मम केवेमे कोहमद कियान बह ओय अक्नाला इला इकतुला करना कटियत गेन मम मुकुद दाने नह मंग हण्य अन्न मट केवत्सा मम चेकोगे मोहन दिश बैलीमे ऐ कियाद किया दख गनी मटे माए पेरेक्सुवे हिदे जिहा चेको अतर मेघन केसवा कथा बह नो ये ऐद हेम मदक दुष्कर विय ओन दिदना इता एंगेलियो विसु युवलक डेसटे मट पेनुने नोयकदार निंदर गोस् काम रेहिदी ओन बोहो वेला रहस्य कथा करमीन सिटुन मट ऐसे तिबे
हिदेजी हा नोरिको आपस पेमनियरा दहायट पमनी मट हिदेजी हमुन ओह कैलिन्म तम कामरेट पिवस निदागत्ते देवंदरा संग तेकोप्याक बोनुवद नोरिको असुआय अप कैमकन कामरे ही वाडवी ते बोनातर यदा सवसू साकच्छाव गेन नोरिको मासमग केवाय अक्कना मनुकंपावेन कथा कला अय वेडिय कैमत्तक पेन्वेन है एवना तेन्नम केववे आयमत कल्पना करला बलान्न कियलाय अरे इसल्ला मागेन हापु तेनत्तागे योजनाव गेन टिकक हितला बलान्न केववा मुमुको मासमग कथा कला दासिट मगे सिततुल अमुतु विद्यक सेकसंका ऐतिवन्नट विय अपट अनागते हेदी विसंदन्नट वन එදිනදා ජීවිතයෙන් පැන නගින ගැටලු කෙරෙහි මගේ සිත පළමුවෙන්ම යොමු කළේ මොමකෝය මා සැබවින්ම නොරිකෝට ආදරෙයි නම් මට කුමක් වෙතත් ඇය වාසනාවන්ත වනු දැකීම මගේ පරමාර්ථය කරගත යුතුය සිය රැටියෙකු සමග විවාහ නොවුහොත් ඇය වඩා වාසනාවන්ත නොවන්නේදයි මම කල්පනා කළෙමි මේ සමාජයේ මේ ශිෂ්ටත්වයේ පසුබිමින් ඇය ඉවත් කළහොත් ඇගේ පෞද්ගලිකත්වය නොනසේද කියා මා तुलबिया खटगत्तेय जीवत्व सिटिनाऊद मियगुस परलव वेसेन्नाऊद एगे नैद परपुरे नय वेन्कलत ए नोरिको वशेन पवतीद नतहोत वेनकेनकु बवट पेरलेद एगे चरते गोतायत्ते मे समाजे सितुम पेतुम नमति नोल पोटवलिने एवा कपा हरियहोत गेत्तम नोलिहेद ए तनत्त नोरिको संट अत्तेन्म कैमतीद කැමතිය ඇත්තේ මං දන්නේ නැහැ. ඔය වැඩේ සිද්ධ වුණේ මෙහෙමයි. ජනවාරි මාසෙ මම ලෙඩ වෙලා 3-4 දවසක් ගෙදර හිටියා. ඒ දවස්වල මෙයත් නිවාඩු අරන් තියෙනවා. ඒක හම්බෙන් වෙච්ච දෙයක්. නමුත් අපි ආපහු කාන්තෝරුවට ගියාම අනිත් අය වෙහෙළු කරන්න පටන් ගත්තා. එක දවස්වලම නිවාඩු ගත්තේ මොකක් හරි සම්බන්ධකමක් තියෙන නිසායි කියලා. ඒ අවස්ථාවෙන් ප්‍රයෝජනගෙන එයාමට කතා කළා. කල්නුත් මට කතා කරන්න කැමැත්තෙන් හිටියලු ඒත් ලැජ්ජ නිසා නිකන් හිටලා තියෙනවා අක්ක කොහමද එයා වඳුරන්නේ දවසක් මෙහාට ආවා මම කොසන් හම්බ වෙන්නත් ගියා එහෙනම් බඳින්නම හිතාගෙන ඉඳලා තියෙනවා ඔව් මම හිතුවාගේ යෝජනාව පිළිගන්නයි වැඩියම මට මේ විදිහට ජීවත් වෙන්න බෑ තවත් කල් දෙවන්දරසන් දන්නේ නැහැ කිව්වට කවුරුත් විශ්වාස කරන්නෙත් නැහැ මගේ මේ ජීවිතේ कोई तरह ममारुद केला मंग वितरा दाने चियको संग मम पुदमे नसीमे चियको संग पिटिंग हम पेनवाट मुकद मट बहुम विनस्कम करनवा देवंद्रा संग आमट पसनाम होंदाई नमुत्तीट इसर मम समार दवसला हवसट गिदरेन कोट क्याम वतन है एगोलो काला कामरे तुरट वेला इन्नवा मंगे निकन्न तहनिन कालद केला वे කන්තෝරුවෙන් රැවෙලා ආවම බඩගින්නේ නිදා ගන්න වෙන්නේ. හැබෑවටම විශ්වාස කරන්න බෑ තමයි. මම අක්කටවත් කියන්නේ නැහැ. අක්කා උනත් විශ්වාස කරන්නේ නැති හැඩයි. තාත්තා මැරුණේ හිත නරක් වෙලයි. මම විතරයි ඒව දන්නේ. මොකටද දැන් ඕවා ගැන කතා කරන්නේ? නොරිකෝ දුකින් පෙළුණු තම මොහොන ඔසවා මාදිස බලා සිනාසෙන්නට තැත් කළාය. හෙදිජි සං දන්නේ නැද්ද ඕවා ගැන? මම ඇසීමේ එයා දන්නවා ඒ මොකුත් නොදන්නා වගේ ඉන්නවා එයාට නංගිලාව අක්කලාව ඕනේ නැහැ එයා චේකෝසන් කියන හැමදේම විශ්වාස කරනවා මම කිසිවක් කියාගත නොහැකිව නිශ්ශබ්දව සිටියෙමි චේකෝගේ චරිතයේ මේ අංශය ගැන මම සුවල්පයක්වත් සැක නොකෙලිමි නොරිකෝ ඇයි වරදවා තේරුම් ගන්නවා ඇතයි කියා මට සිතුනේ මේක අයියාගේ ගේ වුණාට මම චේකෝසන්ට ගෙවනවා මාසෙට යෙන් 4000ක් मट पड़े निद्रवेणी दिदाई उदयट हुंगाक दवास मट हमे निकंगातराय रांबू अच्छार हरी हेम मुखर कण पंगुआक दवास मट मिशोर उठिकाकुआतरण इसर मट कैंपेटिया खदल दिनवा कंतोर गिनी अत मंग पस एपाई की मट लज्जा एक गिनी कंतोर दि कण एवा कोह मुनत्कमग्न है मट मनुष्यकट वगे कथा भावत्कर्णवा मंग हवसेन कोट या कामरेटुला पोता कियवनवा मंग आचार करहम वचने अक्वाद दोड़ा निनह उदेट मंग यान कोट हम तिस्सम कियला यानने एत्या नया हुना वगे इन्नवा अयत नया वचने अक्वाद दोड़ा निमात्तेक
අර යෝජනාවට අයියා කැමතිද? මම ඇසීමේ. ඔව්, දෙන්නම කැමති. මගෙන් නිදහස් වෙන්න ඕන හැන්දයි කියලායි මං හිතන්නේ. මමත් මේ කාරණාව ගැන හොඟක් කල්පනා කළා. අයියත් කැමති නම් නොරිකෝ සම් මේ රටේ කෙනෙක් එක්ක විවාහ වුණොත් වඩා හොඳයි කියලා මට පෙනෙන්නේ. නෑදෑයින්ගේ දැනුමුතුකම් වලට විරුද්ධව මාත් එක්ක ගිහිල්ලා මොන සෙතක් වේද කියලායි මං කල්පනා කරන්නේ. ඔය කියන එක්කෙනාගේ යෝජනාව පිළිගන්න. මම එයාට බැරිය කියලා දැන් කොච්චර කල්ද? කවදද බැරිය කිව්වේ? මගෙන් උත්තරයක් ලැබෙන තුරු එයා හුඟක් කල් බලන් හිටියා. එදා රෑ දෙවන්දරාසන් මට දුන්න ලියුම කියවලා පස්සෙන්දා මම එයාට බැරිය කිව්වා. ඇයි බදු විනිශ්චයකට එළවීමෙන් මා කලේ නුවණට හුරු වැඩක් දැයි මා තුළ සැකයක් උපන්නේය. මම විවාහ වෙලාවත් වාසනාවන්ත ජීවිතයක් ගත කරන්න පුළුවන් වෙන විදිහට මගේ අනාගතය සකස් කරගන්න ඕන. මම කොසන් කිව්වේ කවර මාර්ගයක් හරි තෝරගෙන බය නැතුව ඒ මාර්ගය ඔස්සේ ගමන් කරන්නයි කියලා. නමුත් මාගෙන මට තරම් විශ්වාසයක් නැහැ. මම හැබවින්ම ආදරේ වුණු දෙන්නා ඉන්නේ. එක්කෙනෙක් මගේ එහෙලියක හදිසියෙන් විවාහ වුණේ තරුණයා. අනිත් තැනැත්තා දෙවන්දරාසන්. මට අරයව නැතුනේ මගේ හිත මටම නොතේරුණු නිසායි. දැන්ුණත් මට තීරණයකට පැමිණීමේ ශක්තියක් නැහැ. මේක ඉතින් ගැටළු සහිත අවස්ථාවක්නේ. මේක ගැන තීරණයකට පැමිණෙන්න බැරි වීම පුදුමයක් නෙවෙයි. මම කියෙවෙමි. ගිනි නිවන හමුදාවක නලාවේ හඬක් අහස් කුස පසාරු කරගෙන ඈත සිට කෙමෙන් වැඩි වී අප දෙසට ආවේය. නොරිකෝ දැස පියාගෙන දෙයත්ලෙන් කන්වසා ගත්තාය. කොහෙදෝ ළඟක ගින්නක් ඈ කීවාය. ඇගේ ඇඟ ගැහෙන්නට විය. ළඟක නෙවෙයි කඩ වීදිය වෙන්න ඇති. ඈ අස්වැසීමට මම කීවෙමි. නලාවේ හඬ අඩුවීගෙන ගියේය. අන්න යනවා වෙන අතක. මම වහා කීවෙමි. නොරිකෝ මද වෙලාවක් ගල් ගැසනාක් මෙන් සිටියාය. ටෝකියෝ නගරේ හැම තිස්සෙම හෙන ඔය හඬට ඔච්චරම බය වෙනවද? ඕන හැටි පොරුදු ඇතිනේ. මම පොදුමෙන් නැසීමේ. කොච්චර ඇහුවත් පුරුදු වෙන්නේ නැහැ. යුද්ධ කාලේදී හඬ අපට ගෙන දුන දුක අමතක කරන්න අමාරුයි. මෙච්චර ළඟින්ම ඇහෙනකොට මට බය හිතෙනවා. රෑ හන්දයි ඔච්චර ළඟින් වගේ ඇහෙන්නේ. හය මාසයක් තිස්සේ රෑයි දවාලුයි නැතුව ඒ හඬ ඇහුණහම අපි පොළොව යට දුවපු හැටි යොත්සුවාවල තිබුණු තාතගේ ගෙවල් පහම් පිලිස්සුණා. අපේ ගෙදර උඩට ගිනි බෝම්බ වැටුණු වෙලාවේ ගෙදර තිබුණු බඩු පොළුවන් තරමක් බිංගේ ඇතුළට ගෙන ගොහිලා දමලා මම විතරක් තනියම දුවලා ගියා. තාතා ඒ ප්‍රදේශයේ සමෝපාකාර ආරක්ෂක සමාගමේ නායකයා. ඒ නිසා තාතට කොහෙවත් යන්න බෑ, පළාත් අත්හැර අයියට යන්නත් බෑ. එයත් ආරක්ෂක හමුදා වැඩ තිබුණ නිසා. මම දුවලා දුවලා ගිහිල්ලා වාසනාවකට පාර දිගේ යන්න නැතුව පැත්තක තිබුණු කඳු ගැටයක් වගේ තැනකට නැංගා. හැමෝම දුවන්නේ පාර දිගේමයි. පාර දිගේ දුවලා හතරමං හන්දියකට ආවහම හතර පැත්තෙන් එන ගින්නෙන් හැම දෙනාම පිලිස්සලා යනවා. ඒ දවස්වල හතරමං හන්දිවල මලකුණු ගොඩ ගහලා මේ උසට ඔක්කොම එක ගොඩේ වැටලා මැරෙනවා. මං හිටපු තැන උස නිසා දුම් පිරිලා මට හුස්ම ගන්න බැරුව ගියා. මම පොළවේ බලක් හාරලා ඒ වලට මූණ තියාගෙන එහෙම හිටියා දුම අඩු වෙනකල්. උදේ මම ගේ හොයාගෙන ආපහු යනකොට මොකුත් ඉතුරුලා තිබුණේ නැහැ. තාත්තයි අයියයි පොළව හාර හාර හිටියා මං බින්ගේ යදේ කියලා හිතාගෙන. අපි එතනින් ගියා නකනොවල නෑදෑයක ගෙදරට. ඒ ගේත් පිලිස්සුණා. තාත්තා ගාව තිබුණු සල්ලිත් ඔක්කොම පිලිස්සුණේ එදා. ඊට පස්සේ අපට හොඳ කාලයක් ආවෙම නැහැ. තාත්තා ආයෙමත් කසාද බැන්දා. තාත්තව බලාගන්න කෙනෙක් නැති නිසා අයියලා කිව්ව බඳින්නේ කියලා. ඒත් ඒ විවාහය හරි ගියේ නෑ. ඈ තාත්තලයි අපටයි බොහොම වෙනස්කම් කළා. තාත්තා අවුරුද්දකින් විතර දෙක්කසාද වුණා. ඉතින් දැන් තේරෙනවනේ මං විවාහ වෙලාවත් වාසනාවන්ත ජීවිතයක් ගත කරන්න කැමැතෙන් ඉන්නේ මොකද කියලා. රෑ මැදියම වෙනතුරු අප දෙදෙනාම මෙවැනි දේ ගැන කතා කරමින් සිටින්නට ඇත. හෙදජි සල්ලම් මොනවා හිතයිත් දන්නේ නැහැ. මෙච්චර රෑ වෙනකල් කතා කර කර ඉන්නකොට මම කීවෙමි. කමක් නැහැ, අයියා කිව්වා අපට කතා කරගන්න තියෙන දෙයක් මෙහිදී කතා කරගෙන තීරණය කරගන්නයි කියලා. මං කිව්වා අපට කතා බහ කරගන්න තැනක් නැතේ කියලා. ඒ වුණත් චියකෝ සංදන්නේ නැහැනේ එයා මොනවා හිතයිද.
ඇයි චේකෝ සඳහන්නේ නැත්තේ? අය එයාට ඔක්කොම කියනවා. අද කතාව උනේ මොකක් ගැනද කියලාවත් දන්නේ නැහැ කිව්වා. නොරිකෝ සිනාසුනාය. චේකෝ සං එහෙම තමයි. මොකුත් දන්නේ නැතුව වගේ ඉන්නවා. ඒ වුණත් අයියා ඔක්කොම කරන්නේ එයා කියන හැටියට.